අයිබෝවන් කියලා පිළිගන්නවා සියලු දෙනාම tech.lk YouTube channel එකෙන් කියන අලුත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ තියෙන වෙසක් කාලය නිමිත්තෙන් Dialog එකෙන් ඔයගොල්ලන්ට 1GB data free හම්බ වෙනවා. ඉතින් මේ 1GB data GB එක ගන්න කොහොමද කියන එක ගැන තමයි මම අද වීඩියෝ එකෙන් කියන්නේ. ඉතින් යාළුවනේ අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න මතක් කරන්න එපා. ඊට පස්සේ එන bell icon එකත් තිබුත් ඔයාලට පුළුවන් මේ අපි ඉස්සරහට දාන වීඩියෝ වල notification ඔයාලා ළඟටම ගෙන්න ගන්න. හොඳයි යාළුවනේ අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම Chrome එකට ගිහිල්ලා මේ විදිහට Dialog digital වෙසක් කලාපය කියලා search කරන්න ඕනි. ඉතින් මේ විදිහට search කරන්න පුළුවන්. මේ විදිහට website එකට ගිහිල්ලා ඔයාලා මේ තියෙන වීඩියෝ එක මේක තියෙන්නේ අංශක 360ක වීඩියෝ එකක් තියෙන්නේ. ඉතින් ඒක අපිට බලන්න ඕනේ මුල ඉඳලා. ඉතින් මේ වීඩියෝ එක බැලුවොත් තමා ඔයාලට GB එකේ data ප්‍රමාණය ගන්න පුළුවන්. මම වීඩියෝ එක ඉක්මනට යවන්න. ඒ වුණාට යාළුවනේ මේ මම වීඩියෝ එක කලින් බලලා 1GB data ගත්ත හින්දා මට පෙන්වන්නේ නැහැ ඒක ගැන විස්තර. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මම GB එක ගත්ත එකේ මෙතන විස්තරේ තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන GB එකක් හම්බෙලා තියෙනවා කියලා. ඉතින් මෙතන ඔයාලට පින් එකකුත් එනවා. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මෙතනදී අහනවා වීඩියෝ එක ඉවරුනාට පස්සේ ඔයාලගේ මේ GB එකක් අපි නොමිලේ ලබා දෙනවා. ඒක ගන්නවද නැත්නම් ඒක අපිට ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඉතින් ගන්නත් පුළුවන්. ගන්නවා නම් ඔයාලා ඒක ගන්න කැමති කියලා එතන ටික් එක දීලා ෆෝන් නම්බරය දෙන්න ඕනි. දුන්නාට පස්සේ ඔයාලට කෝඩ් එකක් එනවා. ඉතින් මේ කෝඩ් එක ඔයාගේ තියෙන ගහන්න ඕනි තැන ගහපුවාම ඔයාලට 1GB data හම්බ වෙනවා. ඉතින් මේ විදිහට පහසුවෙන්ම මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා මේ 1GB data ප්‍රමාණය ලබා ගන්න පුළුවන්. ඉතින් මේක ඉක්මනටම නැති වෙයි. ඊට කලින් ඉක්මනටම දාගන්න කියලා තමයි කියන්නේ. ඔයගොල්ලන්ට සුබ දවසක්. තව අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.